ගැප් එකක් තියෙනවා කියලා ඒ බස් එලයි ඒ ඔපරේටර් අතර. මොකද ඔපරේටර් කෙනෙක් හැටියට මට තේරෙනවා මේකේ වේදනාව මේක කොච්චර අමාරුද. ඒ බස් ඔපරේටර්ගේ ඒ තියෙන ඒ ෆයිනෑන්ෂල් difficulties එතකොට ඒ ෆුල් මොනෝකොක් චැසිය එකයි සෙමි මොනෝකොක් චැසිය කියලා වර්ග දෙකක් භාවිත කරනවා. එනේ ෂොන්ටන් බස් එකේ මැග්නට් එකේ තියෙන විශේෂත්වයම තමයි මේ එන්ජින් එක. එතකොට අපි මේකට යූස් කරලා තියෙන්නේ විචා එන්ජින් එක WP10 කියන එන්ජින් එක. එතකොට මේකේ හෝස් පාවර් එක 336ක් වෙනවා 336 කියලා අපි කියන්නේ. මේකේ එන්ජින් කැපැසිටි එක 9000ක්. මේකේ මේ රිටාඩර් කියලා බ්‍රේක් සිස්ටම් එකක් තියෙනවා. NCG හෝල්ඩින්ග් කියන සෙට් මල්ලි ඇත්තරම බොහොම පොඩියට පටන් ගත්ත සමාගම. දැන්ට සමාගමේ අතුශාකාවන් 10කට කිට්ටුවෙන් තියෙන මේ බස් රථය ගත්තොත් මේ බස් රථය අපේ ආයතනය තුළට පැමිණෙන්නේ සම්පූර්ණම ෆුල් පේන්ට් එකකට. අයිබෝන් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ශ්‍රී ලංකා ඔෆිෂියල් බස් ඩයරි අපේ YouTube channel එකට. ඉතින් අපි වෙන්න වගේම අලුත් වෙනස් වීඩියෝ එකක් තමයි අද ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න යන්නේ. අපි ඇවිල්ලා ඉන්නේ NCG Holdings ආයතනය වෙතට. අලුත් තාක්ෂණයත් එක්ක වෙනස් වෙන මේ ලෝකේ අලුත් බස් රථ, එහෙම නැත්නම් වෙනස් බස් රථ ලංකාවට අපිට නුහුරු අලුත්ම තාක්ෂණයෙන් යුතු බස් රථ තමයි මේ ආයතනයෙන් ලංකාවට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි මේ ආයතන ඇතුළට ගිහිල්ලා මොනවද මෙතන වෙන ක්‍රියාවලිය, ඒ වගේම අපිට බලන්න පුළුවන් දේවල් මොනවද, අපි ඔයාලා නොදන්න දේවල් මොනවද කියන හැමදේම අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු. හයි බෝලයි. අපි ආවේ අද NCG Holdings ආයතනය බලන්න. ඔව්. ඒකට යන්න මොකක්ද ඔයගොල්ලෝ ප්‍රොසෙස් එකක් දිනවද? යශෝද අයියා අපි හැමෝටම කියමු මේ NCG Holdings කියන්නේ මොන වගේ ආයතනයක්ද? NCG Holdings කියන සෙට් මල්ලි ඇත්තරම බොහොම පොඩියට පටන් ගත්ත සමාගම. දැන්ට අවුරුදු 10කට 15කට ආසන්න කාලයකදී පටන් අරගෙන දැන්ට සමාගමේ අතුශාකාවන් 10කට කිට්ටුවෙන් තියෙන දැන් මෙච්චර ගමනක් ඇවිල්ලා තියෙන සමාගම. එතකොට අපිට අද මේ වීඩියෝ එකට අපි මේ කතා කරන ඉස්තරේට අපිට අදාළ වෙන සමාගම් ගැන මම කතා කරන්නම්. අපිට සොම්කම් ශ්‍රී ලංකා තියෙන. අපේ පිටිපස්සෙන් පේනවා සොම්කම් බස් රථ. එතකොට NCG ඔටෝමොටිව් තියෙන. එතකොට NCG ස්පෙයා පාර්ට්ස් තියෙන. එතකොට VJI කියන සමාගම තියෙන. ওই ටික තමයි දැන් මේ වීඩියෝ එකට අපිට අදාළ වෙන සමාගම් කිහිපයක් තියෙන්නේ. අපි දැන් කතා කරා ආයතන හතරක් ගැන. ඒ ආයතන හතරෙන් මොන වගේ ක්‍රියාවලියක්ද වෙන්නේ? කෙටි හැඳින්වීමක් කරන්නයි අපි. Right. අපි මුලින්ම කතා කරේ සොම්කම් ශ්‍රී ලංකා ගැන. සොම්කම් ශ්‍රී ලංකා කියන්නේ චීනයේ සමුහාණ්ඩුවත් එක්ක සම්බන්ධයක් තියෙන කොටස් තියෙන ඉතාමත් විශාල බස් රථ සමාගමක්. ඉතින් මේ බස් රථ සමාගමේ ලංකාවේ ඉන්න එකම නියෝජිතය අපි. ඒ සොම්කම් ශ්‍රී ලංකා. ඉතින් ඊට පස්සේ අපි ඉස්සරහට ගියොත් NCG ඔටෝමොටිව් කියන්නේ NCG දැන් අපි මං කියවන පටන් ගත්තේ අපි NCG එක්ස්ප්‍රෙස් එකෙන් කියලා. එතකොට අපිට පැන නැගගේ ප්‍රශ්නයක් තමයි අපේ බස් අපිම හදාගන්නේ. කොහෙද අපි ඩේලි හිට යනවා, සාමාන්‍යයෙන් ඩේලි යාපන යන බස් තියෙනවා, ඩයගම ඔය හැමතැනටම ගියා. ඒක නිසා අපි පොඩියට පටන් ගත්තා. අපේ බස් අපිම හදාගත්තා. ඉතින් ඒ හදාගන්න පටන් ගත්ත එකේ දැන් ඇවිල්ලා තියෙන දුරක් තමයි අපි මේ ඉන්නේ. දැන්ට ඔම්නි බස් ශ්‍රේෂ්ඨයේ ලංකාවේ තියෙන හොඳම දැනක් තමයි NCG ඔටෝමොටිව් කියන්නේ. මේ ඔටෝමොටිව් සමාගමත් එක්කම අනුබද්ධිතව සමාගමත් තමයි මම කියවගේ ස්පෙයා පාර්ට් සමාගම. ස්පෙයා පාර්ට්ස් වලින් කියන්නේ දැන් හිතන්නක අපිට ආවා චීනයේ හදපු බස් රථයක්. ඒ බස් රථයේ අවශ්‍ය හරිම කොටස හරිම විදියට හරිම වෙලාවට අපිට පුළුවන් අපි චීනෙන් ගෙන්නනවා. අපි චීනයේ ෆැක්ටරි එක හරහා සහ චීනයේ ෆැක්ටරි එකෙන් අනුමත කරපු නිෂ්පාදකයන් හරහා අපි ඒ අවශ්‍ය කොටස ගෙනල්ලා අපිට නියමිත වගකීමකින් නියමිත කාලයකට නියමිත ප්‍රමිතියකින් අපිට බස් රථය ලබා දෙන්න පුළුවන් ඔබට යන්නේ. NCG ස්පෙයා පාර්ට්ස් වල කාර්යය ඔක තමයි. එතකොට VJI ඊළඟ සමාගම VJI කියන්නේ ලෝකේ ප්‍රමුඛතම ඩීසල් එන්ජින් නිර්මාණය කරන සමාගම. ඒතර VJI කියුවෙන් පස්සේ ඕගොල්ලෝ දකින්න ජෙනරේටර්ස් තියෙනවා. එතකොට අපි කියන්නේ මේ පවර් මරීන් කියලා. ඒ කියන්නේ අපි බහුදින දීවර යාත්‍රාවල තියෙන එන්ජින් ඒවා තියෙනවා. ඒතර මේ බස් රථ වලට එනවා VJI එන්ජින්. එතකොට ඒ VJI කියන සමාගමෙත් ලංකාවේ දැනට ඉන්න නියෝජිතය අපි. ওই ටික තමයි දැන්ට කතා කරන්න තියෙන්නේ. හරි. ඒ කියන්නේ මේ ඔක්කොම එකිනෙක බැඳිච්ච සමාගම් පෙළක් තමයි මේ NCG Holdings ආයතනය කියන්නේ. ඒ කියන්නේ බස් රථයක් එක්ක සම්බන්ධ වෙච්ච තව සමාගම්. ඒ කියන්නේ බස් රථයක් නිසා තමයි අපි මේ ඔක්කොම සමාගම් ටික අපිට හැදිලා තියෙන්නේ.
ප්‍රශ්නයකට ගොඩ නැගිලා තියෙනවා. ගොඩ නැගිලා තියෙනවා. කාර්යභාරය තමයි මේ ෂොන්ටොන් බස් ගැන රිවිව් එකක් ඔයාලට ගේන එක. ඒකට අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මලින්ද අයියා. ආයිබෝන් මලින්ද අයියා. හරි මුලින්ම මෙහෙම අහන්නම් අයියා. මේ ආයතනය තුල ඔයාගේ කාර්යභාරය මොකක්ද? ඇත්තටම මේක ඇවිල්ලා අපි ෂොන්ටොන් බස් එක ගැන NCT Holdings ආයතනය හරහා. එතකොට මම මේ කරන්නේ සේල්ස් ඩිපාර්ට්මන්ට්ේ සේල්ස් මැනේජර් ඉදිරියට මම මේක ඉගෙන ගන්නනේ. එතකොට අපි මේක ඇත්තටම දැන් අවුරුදු තුනකට වගේ ආසන්න කාලයක් ඉඳන් තමයි NCG Holdings හරහා මේ බස් එක ලංකාවට ගෙන්නන්නේ. ඉතින් දැනට අපි සාමාන්‍ය බස් 100කට වැඩි ප්‍රමාණයක් වෙළඳපොළට නිකුත් කරලා තියෙනවා. අපි ෂොන්ටොන් මේ ශ්‍රී ලංකා කියන ආයතනය තුලින්. මේ බස් රථවල තියෙන විශේෂත්වය මොකක්ද? මෙහෙමයි දැනට මල්ලි අපි මේම දැන් ගෙන්නන්න අපි මේක චීනෙන් තමයි අපි මේ බස් රථය ගෙන්නන්නේ ලංකාවට. එතකොට මේක අපි ගත්තොත් එහෙම එන්ජින් එකේ නම් සම්පූර්ණ ලොකු වෙනසක් තියෙනවා අනිත් බස් රථත් එක්ක බලනව සංසන්දනය කරනකොට. මොකද අපි චීනේ නම්බර් 1 චීනේ නම්බර් 1 බස් බ්‍රෑන්ඩ් එකක් තමයි අපි ලංකාවට ගේන්නේ. දැනට සාමාන්‍යයෙන් ඩොමෙස්ටික් මාකට් එකේ චයිනා වල ෂොන්ටොන් කියන නාමයේ තමයි නම්බර් 1 බ්‍රෑන්ඩ් එක විදියට චීනේ තියෙන්නේ. එතකොට මේක විශේෂත්වය ගත්තොත් එහෙම එන්ජින් එකේ ඉඳන්ම සම්පූර්ණම මම ඔයාලට 1x1 දෙන්නම්. එන්ජින් එකේ ඉඳන්ම ලොකු වෙනසක් අපේ ෂොන්ටොන් එකේ තියෙනවා. එතකොට මලින්දයි මේක මොඩල් දෙකක්නේ. ඔව්. මේ බස් දෙකේ තියෙන වෙනස්කම් මොනවද? මල්ලි මේක ඇවිල්ලා එලිගන්ස් මොඩල් එක. මේක අපි ෆස්ට් ටයිම් තමයි 2020 ලංකාවට ගෙන්නන්නේ මේක ෆස්ට් ටයිම් ගෙන්නන්නේ කියන්නේ 2020 තමයි 2020 අවුරුද්දට ගෙන්න ෆස්ට් ටයිම් මේ බස් එක ලංකාවට මේක එලිගන්ට් මේක ලෝ ඩෙක් බස් එකක් ඇත්තටම මේ අරක හයි ඩෙක් බස් එකක් මේක ලෝ ඩෙක් විදිහට තමයි අපි ඉන්ට්‍රොඩියුස් කරන්නේ සාමාන්‍යයෙන් මේක නෝමල් රෆ් පාරවල් වලට ගොඩක් සූටබල් විදිහට තමයි අපි මේක ඩිසයින් කරලා ගෙන්නලා තියෙන්නේ අරක හයි ඩෙක් බස් එක ඕනම බස් රථයක හදවත කියන්නේ මේ බස් රථයේ එන්ජින් එක. හරි.
चाइनीज बस मिचर काल लंका यूज कर लिब्बे कमीन्स यूचाई की इंजिन वर्ग दिख मेक हाथ पसंद विन इंजिन मगोद मेक विचाई की आने सामान्य चीन नंबर वन इंजिन कंपनी मे अला गुडाक मे अला हदाने मेरी इंजिन इतकोट अपीट आवेन इंजिन मेकर हदल तीन मेकतम मे बस की तीन विशेषत्में शोटोन बस के मैग्नेट के तीन विशेषत्म मे इंजिन अभी मेकट यूज कर लीन विचाई इंजिन डब्ल्यूपी टेन की इंजिन इतकोट मेके हॉर्स पावे तुमसी तीस हाक थ्री थ्री सिक्स की लिखियाँ मेके इंजिन कैपासीटी का नमदास सत्सी विसी हाक सीमा सामान्य इंजिन लंका दीन अटदास नम सी अटदाह इंजिन धारता दीन मेके ये अभी लघु अतरम की होते हैं मे मे मुंत कंपनी या कंपनी लंका सुदसु लंका मार्ग पद्धति सुदसु इंजिन यूज कर लीन अनेक मे इंजिन अभी मेके सामान्य आयुकाले अभी सामान्य इंजिन दिन रिपेर आयुकाले अभी मे कत्तेम सामान्य अभी लक्ष पहलवा पिछक इधन पुलवा सामान्य वितौट रिपेर लेकिन सांपूर्ण इंजीन अतवा तो अपने सामान्य मेक लक्ष्य विस्तर किट पड़ पड़वा अंत विशेषत्म सामान्य बस ऑयल मारकिल मारकरा सामान्य किलोमीटर दह दिन दादा मेके अब करंट कर पड़वा पहाड़ दा विसी दर अब मे इंजीन की ऑयल प्रमाण की इंदुआन पड़वा मेकट ऑयल लीटर विसी हतक अभी अल्लन ऑयल लीटर विसी हतक अभी दाने टोयोटा मल्टीग्रेड ऑयल मेकट यूज कर अभी सामान्य मे इंजिन इतना कभी दिन सामान्य लक्ष एक मारक हो मस दुलाक अभी वरंट पीरियड दिन मे इंजिन इतना ये तरह अब मेक विश्वास विश्वास अब कस्टमर के दिन पुलवा इंजिन मेक यूज कर पवर्फुल सामान्य बस सापेक्ष मेके इंधन पिरीवेगन पिरीवेगन सामान्य अभी मेकट एवरेज गेम मेके सामान्य लीटर सामान्य किलोमीटर पहाक वगे दुर्माण मेके तेलकर अद्दी मेन तीन अभी बस पाचिकर अभी मुकद लंका इसमें अभी मेक गेनाल अलविकरी ने अभी मेक गेनाल मे अभी एनसीजी हॉलिंग गेनाल अभी मेह बस पुटा बेलू अभी बहुमत तत्व पर्फॉमस बहुमत गेला अभी सामान्य लीटर रेकट किलोमीटर पहाक वगे मेके एवरेज कपड़े दिन्न पुल लोड తామం పొడి దయాక్ వాళ్ళ మేకని కియన్నోనే మొగద మే అపి వర్తమానే మే దోస్టికి అపిట ఆహన్న లగున దయాక్ తమై మే హైవేకి బస్రత కూడా గిని గత్త సామాన్యం మమ నమ్ మచింగ్ ప్రకాశ కరన్నే మొగద బ్రాండెడ్ వరల్డ్ ఏక హొంద నది నిసా సామాన్య బస్ వర్గ కీప్ యా గిని గత్త ఎతకొట సామాన్యం వాళ్ళట ప్రశ్నాక్ ఎతి వెన్న పులువాం ఐ ఎహెం వెన్న హేతువ కీలా సామాన్య మేకి చీట్ ఎక వెడి ఉనామ ఏకట యాల అవశ్య ఉపకరణాక్ నొతిబీమ నిసా తమై ఏక ఎహెం వెన్న హేతువ అపి మేకట యూస్ కర్ల తీనా మేయాల మే హీట్ ఎక వెడి ఉనామ मेके फाय कावत्म वाले उपकरण वेना फाय कावते मे ऑटो मेकिंग मेक फाय का फाय निवागण मेक निशा मेक लुक ऑप्शन का मे वर्तमान प्रश्न मे बस तीन देवाल पेहदली क्रीमता दल अवबोधया प्रभागण पुलवांग वेड अति के मैं विश्वास करना थिंग आप सुप्रद पारधि मे बसते अतुलत तीन पहासुखंग कथा करो बस గమనాంతే అలాగే అలాగే బుకింగ్ నంబర్స్ ని కాపీ ప్రోగ్రామ్ కర్ల దెన్న పుల మే ఉడ బోర్డ్ లైట్ ఏ స్విచ్ ఏ మేక మేక ఏబిఎస్ స్విచ్ ఏ మేక ఏసీ ఫ్యాన్స్ అడ మేక మెయిన్ డోర్ ఏక ఓపెన్ ఏక ఇతకొట మే ఇంజిన్ రూమ్ ఏక లైట్ టిక మే తీన సంపూర్ణమ అతులే అతుల తీన లైట్స్ టిక స్విచెస్ టిక తీయనే అపి డిజిటల్ డాష్ బోర్డ్ యాప్ యూస్ కర్ల తీన మే పార అలుత్ మ 2020 मैग्नेट मादली संधा इतकोट मेकदमा मेन स्विच सामान्य चाइनीज बस मेदरी ऑफ कर सामान्य अतुल कटिंग अतुल ऑफ कर पास अभी मेन ऑफ करना इतकोट संपूर्ण पद्धति
සම්පූර්ණයෙන්ම ඕෆ් කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් අර ජපාන් සිස්ටම් වලට පොඩ්ඩක් ඇඩ්වාන්ස් වුණ සිස්ටම් එකක් තමයි මේක අපි යූස් කරලා තියෙන්නේ එතකොට මේක අපි මේකේ හෝන් දෙකක් යූස් කරනවා ඒ වගේ මේකේ තියෙන්නේ ලයිට් ස්විච් එතකොට AC මේක තමයි AC පැනල් එකේ කන්ට්‍රෝල් යුනිට් එක එතකොට මේක හෑන්ඩ් බ්‍රේක් එක ගකුම් වලින් තමයි ගකුම් හෑන්ඩ් බ්‍රේක් එක ඔපරේට් වෙන්නේ මේක සාමාන්‍යයෙන් හදිසි ඉමර්ජන්සි එකේ මොකක් හරි වුණොත් එහෙම ඩ්‍රයිවර්ට දොර අරගන්න පුළුවන් මැනුවල් සිස්ටම් එකකින් දොර අරගන්න පුළුවන් සිස්ටම් එක තමයි මේක අපි හදලා තියෙන්නේ මේක සාමාන්‍යයෙන් AC ඒ කවුල් ටික එතකොට මෙතන පොඩි සන්වයිසස් දෙකක් වෙනවා ඩ්‍රයිවර්ට සාමාන්‍යයෙන් එලවනකොට අවුව සැර ඇතුලට එනවාට ඒක යූස් කරගන්න පුළුවන් ඊට අමතරව මේක මේ සාමාන්‍යයෙන් අපි හිතමුකෝ ඇක්සිඩන්ට් එකක් වෙලා මේ ග්ලාස් එක කඩලා එල්ට යන්න ඕන කියලා මේ හැම එකේ යූස් කරන්න පුළුවන් මේක මයික් එකක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි මේක ටුවරිසම් කරනකොට තමයි ගොඩක් වැදගත් වෙන්නේ මේක මෙහෙම පාවිච්චි කරලා මේ පිටිපස්ස යන පැසෙන්ජර්ස්ලට ඩ්‍රයිවර්ට අමතන්න පුළුවන් තව මේකේ චයිනීස් බසස් වල විශේෂත්වයක් වෙනවා මේක මේ රිටාඩර් කියලා බ්‍රේක් සිස්ටම් එකක් තියෙනවා. මේකෙන් ඇත්තටම වෙන්නේ අපි සාමාන්‍යයෙන් බ්‍රේක් කරනවත් එක්ක මේකේ මැග්නටික් පවර් එකකින් ඩිෆරන්ෂල් එක ලොක් කරගීමක් තමයි වෙන්නේ. මේකෙන් මොකද මේකේ මේ බ්‍රේක්ස් වලට ඇත්තම ගොස් එහෙම ලයිනර්ස් වලටවත් බ්‍රේක් පෑඩ් වලටවත් කිසිම සම්බන්ධතාවයක් නැහැ. මේකේ ඩිෆරන්ෂල් එක ලොක් කිරීමක් තමයි වෙන්නේ. ඔයාලට ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ජපාන් බස් වල එක්ස්පෝසස් කියලා බ්‍රේක් වර්ගයක් වෙනවා. ඊට වඩා ඇඩ්වාන්ස් බ්‍රේක් මොකද මේ බස් එක ඇත්තටම විශාල බරපතල වැඩි. සාමාන්‍යයෙන් ඩ්‍රයිවර් කෙනෙකුට මේක 140කට 100න් එහා ස්පීඩ් එකක් යනවා නම් සාමාන්‍යයෙන් මේක කන්ට්‍රෝල් කරගන්න මේකේ කටු හතරක් තියෙනවා. සාමාන්‍යයෙන් මේක 1 by 1 මේ විදිහට යූස් කරන්න පුළුවන් මේ රිටාඩර් එක. මේ රිටාඩරේ සාමාන්‍යයෙන් අපි මේක මේ ටෙල්මා කියන ඒකත් අපි මේ හොඳ චයිනා වල තියෙන හොඳ බ්‍රෑන්ඩ් එකක් තමයි යූස් කරලා තියෙන්නේ. අනිත් චයිනීස් බසස් වලට වඩා ටිකක් ඇඩ්වාන්ස් ටෙල්මා කියන රිටාඩර් මොඩල් එක. ඒක තමයි මේක ටිකක් කරලා තියෙන්නේ. තව විශේෂත්වයක් තියෙනවා අපි මේකේ ගියර් බොක්ස් එක ගැන පාවිච්චි කරොත් එහෙම අපි මේ ෆාස්ට් කියන ගියර් බොක්ස් එක තමයි මේකට යූස් කරලා තියෙන්නේ. 160D කියන ගියර් බොක්ස් වර්ගය තමයි මේකට යූස් කරලා තියෙන්නේ. මේක ඇත්තටම කිව්වොත් එහෙම ජර්මන් වල යූස් වෙන බ්‍රෑන්ඩඩ් එකක්. මේක අපි මේකට යූස් කරලා තියෙන්නේ ෆාස්ට් ගියර් බොක්ස් එක. හරි එතකොට මේක තමයි ඩ්‍රයිවර්ට මේ දීලා තියෙන පහසුකම්. එයාගේ පහසු සඳහා. එතකොට මේ බස් එක ගැන පැසෙන්ජර්ස්ලට මොනවද දීලා තියෙන පහසුකම් මේ බස් එක ඇතුලේ? අපි ඇත්තටම මේකට මේ ෆ්‍රිජ් එකක් යූස් කරලා තිනවා. මේක සාමාන්‍යයෙන් අනුමලා ගන්න පුළුවන්. ලොකු වතුර ප්‍රමාණයක් ඕන දෙයක් කරන් යන්න පුළුවන් මේකේ. අපි සාමාන්‍යයෙන් අපේ රූට් එක දුවනකොට මේකේ සාමාන්‍ය බෝල් වතුර බෝතලයක් වගේ අපි මේ දාගෙන සාමාන්‍ය පැසෙන්ජර්ට දාන එක යන්න පුළුවන්. ඕනම දෙයක් මේකේ සාමාන්‍ය ෆ්‍රිජ් එකක් වගේ යූස් කරන්න පුළුවන්. හරි. එතකොට මේ බස් එකේ පැසෙන්ජර්ස්ලට වෙන මොනවද ඉතින් මේ ආසන ගැන ඊට පස්සේ इंडिविजुअल स्पीकर्स इंडिविजुअल रीडिंग लैंप रीडिंग लैंप अनावश्यक वाशन तंगे आनाकोर पड़वा एसी वाशन तक क्लोज कर यूज कर रेस्ट कंफर्टबली यान पड़वा इतमर अभी मे फुट रेस्ट यूज कर कंफर्टबली पड़वा मे सीट विशेष मे सीट अनेक बस सामान्य मे पंच सामान्य लांग ट्रिपी मुझे यहाँ से पास मैं अंत करवाश्य सकस कर हेड रेस यूज कर मे स्वीच मेक अडजस्ट करना पड़वा पैसेंजर आवाश प्रमाण यहाँ सामान्य सोफास निदागन हो बोटल मेपा यूज कर लीन अभी तब मेक तीन मेक एट तीन शीट तीन यूएसबी बोटल तीन सामान्य पैसेंजर्स दिनों दिन यूज कर यूएसबी बोटल यूज कर विशेष सामने एमर्जेंसी सीट यूज कर लीनोदी बस अभी पेरलना एक्सीडेंट आना हर कर दौर अभी मैं यूज कर
ඩොනට් බස් එකෙන් අපි දැන් එලිගන්ස් කියන මොඩල් එකක් ගාවට තමයි ඇවිල්ලා ඉන්නේ මලින්දයි අපිට ඒක ගැන පැහැදිලි කිරීමක් කරොත් ඔව් මම අර ඔයාලට ඉස්සෙල්ල කිව්වත් වගේ මේ එලිගන්ස් ෆ්‍රෙෂ් ටයිම් තමයි 2020 ලංකාවට ගෙන්නන්නේ අපි ගොඩක් අතර මේක මේ තනි වීදුරුවක් මොකද අපි මැග්නට් එක යූස් කරන්නේ ඩබල් වීදුරුවක් විදියට මේක තනි වීදුරුවක් විදියට තමයි හැඩේ එන්නේ එතකොට මේකත් අර කිව්වා වගේ මේකත් ස්ටිල් බොඩි එකක් විදියට තමයි අපි යූස් කරලා තියෙන්නේ එතකොට මේක ලෝඩ් එක බස් එකක් මේක සාමාන්‍යයෙන් ඕනම රෆ් පාරකට මැග්නට් එකකට වඩා පහසුවෙන් යන්න පුළුවන් මේ බස් එක මොකද මේකේ ඉච්චර පොඩි පොඩි නිසා ඕනම තැනක මේක යන්න පුළුවන් ඒ හැකියාව තියෙනවා මේ බස් එකේ හරි අපි අර මේ බස් එකේ ඇති වෙනම ගැන කතා කරොත් මෙතන මොකද්ද මේ මේක ඇත්තටම මේක සාමාන්‍යයෙන් මැනුවලි මේ දොර අරින්න පුළුවන් ඔප්ෂන් එකක් මේක මේක සාමාන්‍යයෙන් මේක ලොක් කරලා තිබ්බොත් මේක වැකුම් බහැලා තිබ්බ වෙලාවක මේක මැනුවලි මෙතනින් මේක කරකවලා මේ දොර ලොක් කරන්න පුළුවන් එතකොට මේකෙත් අර විදිහමයි අනිත් එක මේක විශේෂම දෙයක් කියනවනේ මේ බස් දෙකේම ටෙල් ටැංකිය දෙපැත්තම අරින්න පුළුවන් ටෙල් ටැංකිය කියන්නේ කටවල් දෙකක් වෙනවා ටෙල් අරින්න පුළුවන් කියන්නේ සාමාන්‍යයෙන් මේක ලොකු වාහනයක් නිසා ෂෙඩ් එකකට දාගන්නකොට සාමාන්‍ය එක පැත්තක් වගේ තියෙනකොට අමාරුයි. ඒක නිසා තෙල් ටැංකිය දෙපැත්තම අපි හදලා තිනවා. මේක එක ටැංකියකට ලීටර් 230ක් ඒක කියන්නේ සම්පූර්ණයෙන්ම ලීටර් 230ක් වගේ ගහන්න පුළුවන් ටැංකිය දෙකක් මේක ඉස්තරලා තියෙනවා. මේකේ තර විදිහම තමයි ඒ ප්‍රමාණයම තමයි මේක කරන්නේ. මේ කියන්නේ ලැගේජ් බිල් යූස් කරලා තියෙන්නේ. මේකේ තර කිව්වා වගේම ස්ටිල් අපි මේ ටිකක් ගහලා තිනවා. ඒ වගේම තමයි ඉතින් අර අරගේ විදිහම තමයි මේක සාමාන්‍යයෙන් බඳ තියෙන්නේ අනිත් එක විශේෂයෙන්ම තව කියන්න ඕනේ මේක අපි ටයර් එකේ යූස් කරලා තින්නේ මේ ටොප් ක්ලාස් කියන ටයර් එකක් යූස් කරලා තියෙනවා මේ ටයර් එක සාමාන්‍යයෙන් හයිවේ එකේ නම් සාමාන්‍යයෙන් අපිට මේක ලක්ෂ දෙකක් වගේ දුවකට හැකි නෝමල් පාරක නම් සාමාන්‍යයෙන් ලක්ෂයක් 80000ක් වගේ අපිට කිලෝමීටර් ප්‍රමාණයක් ඊටමතර අරකට මැග්නට් එකට වඩා පොඩි විශේෂයක් මේක යූස් කරලා තිනවා මේක LED ලයිට් එකක් බඳ ලයිට් එකක් යූස් කරලා තිනවා අතන ඉස්සරහ දොරේ ඉඳන් පිටිපස්සරන ගල්ම LED ලයිට් එකක් මේක සාමාන්‍ය ඩවල් ටෙච්චර වෙනුවක් නෑ ඔයාලට මේක රෑට තමයි සාමාන්‍යයෙන් වෙනුවන්නේ බස් එකේ එන්ජින් එක ගත්තොත් එහෙම WP10 කියන එන්ජින් එකක් මේකෙත් අපි යූස් කරලා තියෙන්නේ මේකෙත් එන්ජින් කැපැසිටි එක 9726යි 336 හොස් පාවර් එක මේකෙත් අර ටෙක්නික් එකම තමයි අපි යූස් කරලා තියෙන්නේ එකම එන්ජින් ගන්න බස් එකකම එන්ජින් එක තමයි මේකටත් එලිගන්ස් එකටත් මැග්නට් එකටත් යූස් කරලා තියෙන්නේ මලින්දා අයියේ මේ එලිගන්ස් බස් එකේ ඇතුළේ ගැන එහෙම නැත්නම් ඩෑෂ්බෝඩ් එක මොනවද අයියට කියන්න තියෙන විස්තර ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ මේක එලිගන්ස් එකයි මේ ෆස්ට් ටයිම් ලංකාවට ගෙන්නන්නේ එතකොට ඔයාලට පේනවාද මෙතන මේ ෆ්ලෝ එක ගත්තොත් එහෙනම් මේක අර මැග්නට් එක වඩා පොඩි වෙනසක් තියෙනවා මේකේ ලෝ ෆ්ලෝ මේකකින් යන්නේ එතකොට මෙතන මේක මේ පාර අපි මේකට කබල්ට් එකක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා මේකේ ඩ්‍රයිවර් හරි යන ගෝලේ උඩ රේ පැසෙන්ජර් හරි මොනවා හරි යාලගේ අවශ්‍ය ටූල්ස් මොනවා හරි තියා ගන්න පුළුවන් ඊට අමතරව මෙතනින් ෆ්‍රිජ් එක මේ අපි කරලා තියෙනවා අනිත් එක කියන්න ඕනේ මේකේ ෂීට් එකත් මැග්නට් එක වඩා පොඩ්ඩක් වෙනස් මොකද තුනී ෂීට් එකක් තියෙන්නේ මේකත් අපි මෙව කරේ මේ ෂීට් පොඩ්ඩක් වැඩි කරන්න මොකද මේකේ ෂීට් 51ක් තියෙනවා මේ බස් එකේ අපේ මැග්නට් එකේ තිබ්බ ෂීට් 49යි ඒ 51 දාන්න ඕන නිසා තමයි පොඩ්ඩක් මේකේ ෆ්ලැට් ෂීට් එකක් අපි යූස් කරේ මේකට ඉතින් අරකේ වෙනසකම් කියන්නේ ලොකු වෙනසක් නැහැ මේ එලිගන්ස් එකේ මේ ටික තමයි ඉතින් තියෙන සාමාන්‍ය වෙනස්කම් ටික අර විදිහටම ඇතුළේ ඒ විදිහම අපි යූස් කරලා තියෙනවා ඉතින් මලින්දායි ගොඩක් ස්තුතියි ඒ කියන්නේ අපි ගොඩක් දේවල් දැනුවත් වුණා ඒ කියන්නේ මේ බස් ගැන ඊට පස්සේ මොනවද මේ වගේ තියෙන විශේෂාංග කියන හැම දේ ගැනම අපිව ඉතාම හොඳින් දැනුවත් කරා වීඩියෝ එක ඉස්සරහට යන් අපි අපේ මලින්දායියට සමුදෙනවා අයිබෝන් අයිය ඒ වගේම ඔයාලා දෙනට ගොඩක් ස්තුතියි මොකද මේ අපේ කම්පැනිය ගැන පොඩි මේ වගේ ඉන්ට්‍රක්ෂන් වීඩියෝ එකක් හදන එක ගැන ඉතින් ඒ වගේම ඔයාලා දෙන්නටත් ඉතින් අපේ ඔයාලා දැක්ක සහයෝගයට අපේ ස්ටාෆ් එකට වෙනුවෙන් තමයි ස්තුතිවන්ත වෙනවා බොහොම ස්තුතියි ජය වේවා හැමෝම අපි දැන් ඉන්නේ NCG Holdings ආයතනයේ NCG Automotive කියන ආයතන පරිශ්‍රයේ. මේ කතාබහ ඉදිරියට අරගෙන යන්න අපිත් එකතු වෙලා ඉන්නේ රන්දිම ලියනගේ අයියා. ඉතින් රන්දිම අයියේ අයිබෝන්. අයිබෝන්. අපිට ඉතින් පැහැදිලි කරන්න අයියේ මේ NCG Automotive ආයතනය කොච්චර වබසරියකට විහිදෙනවද? මොනවද මෙතනින් වෙන කාර්යභාරය? ඇත්තටම රසිත් මල්ලී අපේ ආයතනය තුළ ප්‍රධාන වශයෙන්ම අපි අවධානය යොමු කරන්නේ බස් රථ සම්බන්ධ සේවාවන් සපයන්න. බස් රථවල රිපෙයාර් සර්විස් මේන්ටෙනන්ස් ඒ දේවල් වලට තමයි අපි NCG ඔටෝමොටිව් ආයතනය තුළ ප්‍රධාන වශයෙන්ම සේවා සපයන්නේ. ඊට අමතරව අපි මේ කොළඹ ආශ්‍රිතව තියෙන විවිධ ට්‍රාන්ස්පෝර්ට් සර්විස් තියෙනවා. ඒ ට්‍රාන්ස්පෝර්ට් සර්විසස් කරන අයගේ වාහන සැහැල්ලු වාහන බර වාහන
හිතම ලොරි ට්‍රක් රථ ඊට අමතරව කැබ් රථ සේවාවන් වල දුවන කාර් ඒ වගේ වාහන වලත් සර්විස් මේන්ටේනන්ස් කරනවා මේ ආයතනය තුලින් ඒ වගේම තමයි අපි මේ ආයතනය තුල විශේෂයෙන්ම අපි ජනප්‍රියයි ටින්කර් පේන්ට් වැඩවලට ඒ කියන්නේ මේ ආයතනය තුල විශේෂයෙන්ම බස් රථ සම්බන්ධව බස් රථ බොඩි වෙනස් කරන දේවල් මොඩිෆයි කරන දේවල් ඊට අමතරව පේන්ට් ඩිසයින් අපි හිතමු කස්ටමර් කෙනෙක් ඇවිත් අපිට කියනවා මේ ඩිසයින් එක මට මේ බස් එකේ පේන්ට් කරලා දෙන්න කියලා. ඉතින් ඒ වගේ සේවාවන් සඳහා අපි සුවිශේෂයි මේ NCG ඔටෝමොටිව් ආයතනය. ඊට අමතරව ඉලෙක්ට්‍රික AC වැඩ. විශේෂයෙන්ම ලක්සරි බසස් වල AC රිපෙයාර්, ඉලෙක්ට්‍රිකල් රිපෙයාර් ඒ හැම දෙයක්ම අපි මේ ආයතනය තුළ සිද්ධ කරන ප්‍රධාන වශයෙන්. ඇත්තටම අපි උදාහරණයක් විදිහට කියනවා නම් අපි හිතමු දැන් චයිනා වලින් අපි බස් එකක් ලංකාවට ගේනවා කියලා. චයිනා වලින් ලංකාවට බස් එකක් ගේන තැනදී වරායෙන් බස් එක නිදහස් කරන තැන ඉඳලා බස් රථයක් පාරිභෝගිකයා අතට ලබා දෙන තැන ඊට පස්සේ පාරිභෝගිකයා බස් රථය මාර්ගවල ධාවනය කරද්දී එතන ඉඳන් පාරිභෝගිකයා මුණ දෙන ගැටලු වලට සර්විස් මේන්ටේනන්ස් රිපෙයාර් ඒ හැම දෙයක්ම කෙරෙන්නේ මේ NCG ඔටෝමොටිව් ආයතනය ඇතුලේ. NCG හෝල්ඩින්ග්ස් එකෙන් අපිට වොරන්ටි ක්ලේම් කරන දේවල් ඊට අමතරව ෆ්‍රී සර්විස් ඒ හැම දෙයක්ම බස් රථයක් ඇත්තටම චයිනා වලින් මෙහාට ආවට පස්සේ බස් රථය බැක්ස් එක රිමූව් කරලා ඊට පස්සේ බස් රථය පාරිභෝගිකය අතර දෙන්න කලින් ලොකු දේවල් ටිකක් අපි කරනවා PDI කරනවා ඩිලිවරි ඉන්ස්ට්‍රක්ෂන් එකක් කරනවා අපි ඒ හැම දෙයක්ම පරීක්ෂා කරලා බලන දේවල් ඊට පස්සේ බස් රථය පාරිභෝගිකය මිලදී අරගෙන එයා බස් රථය මාර්ගවල ධාවනය කරත් එයා මූණ දෙන ගැටලු ඒ හැම දෙයක්ම අපි මේ ආයතනය ඇතුලේ තමයි රිපෙයාර් මේන්ටේනන්ස් හැම දෙයක්ම කරන්නේ. ඉතින් බස්සා කියන මේ බස් එකේ ඔයගොල්ලෝ මොන වගේ සේවාවක්ද සපයමින් තියෙන්නේ? ඇත්තටම මේ බස් රථය ගත්තොත් මේ බස් රථය අපේ ආයතනය ඇතුළට පැමිණෙන්නේ සම්පූර්ණම ෆුල් පේන්ට් එකකට. සම්පූර්ණම මේ බස් රථය ඇත්තටම මේ පාට නෙමෙයි මේ බස් රථේ තියෙන්නේ. ඊට පස්සේ කස්ටමර් අපෙන් ඉල්ලනවා මේ බස් රථයට මේ සුදු පාට සම්පූර්ණ ගහලා ස්ටිකර් ටික ගහලා යට පේන්ට් කරලා එන්ජින් එක පේන්ට් කරලා ඒ හැම දෙයක්ම කරලා දෙන්න කියලා. දැන් මෙතන අපි මේ ඉන්නේ අන්තිම ස්ටේජ් එකේ. අපි මෙතනදී සම්පූර්ණව බස් රථය ඉස්සන බස් රථය යට සුද්ධ කරලා හෝදලා ඊට පස්සේ අපි මේ ලෑස්ති වෙන්නේ අnder ගැරිජ් පේන්ට් එක කරන්න. ඇත්තටම ඉතින් බස් රථ හිමිකරුවෙකුට මේක ඇවිල්ලා බොහොම සෑහෙන්න වැදගත් වෙන දෙයක්. මොකද බස් රථයක් ගත්තොත් අපි දන්නවා විශේෂයෙන්ම මුහුදුබඩ සීමාවේ දුවන බස් රථ දිරන්න බලනවා ටික දවසක් ඇද්දි මලකඩ ගන්න බලනවා විශේෂයෙන්ම ඔය නිරන්තරයෙන්ම වාතයට මුහු වෙන ස්ථාන ඉතින් ඒ හැම දෙයක්ම ආරක්ෂාකාරීව පේන් කරගන්න තමයි පේන් කරන අවස්ථාව තමයි මේ මෙතන තියෙන්නේ බස් රථ වලින් එහාට ගිහිල්ලා දැන් පරිමෝ එකක් අපිට මෙතන බලන්න දිනවා ඔව් ඇත්තටම මල්ලි මේකත් අපිට ආම්බෙච්ච සුවිශේෂී අභියෝගයක් ඇත්තටම මේ වාහනේ අපායතනය තුලට එන්නේ බොහොම ලොකු අනතුරකට රියනතුරකට මුහුණ දීලා මේක ෆැන්ඩම් වෙනවා ඒත්තන ඒ ලීසින් කම්පැනි එකෙන් මේ වාහනේ දැන් අයිතිකරුන අව අයිතිකරු අරගෙන තමයි අපේ ආයතනයට එවන්නේ මේක සම්පූර්ණම ධාවන තත්ත්වයට සුදුසු විදියට හදලා එයා පේන් ඩිසයින් එකක් දීලා තියෙනවා ඒ පේන් ඩිසයින් එක ගහලා සම්පූර්ණම රිපෙයාර් එකකට තමයි මේ මෙහි නව හිමිකරු මේ වාහනේ අපිට බාර දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පේන්න තියෙන්නේ මේක ඇක්සිඩන්ට් රිපෙයාර් එකකට අමතරව අනිත් මෙකනිකල් රිපෙයාර් පවා අපි මෙතන මොකක්ද වෙන්නේ? ඒක බොහොම අඩුවෙන් දකින්න තියෙන බස් රථයක් මේක. ඇත්තටම බොහොම කැරණි බස් රථයක් මේක. මේක අපේ කස්ටමර් අපිට කියපු දෙයක් තමයි මේ බස් රථය අනතුරකට මුහුණ බාලා මේක ප්‍රධාන වීදුරුව ස්ක්‍රීන් එක බිඳලා තිබුණා. ඉතින් මේ කස්ටමර් මම හිතන්නේ හැමතැනම වගේ බලලා තිබුණා මේකට ස්ක්‍රීන් එකක් හොයාගන්න ස්ක්‍රීන් එකක් තිබුණ නැහැ කස්ටමර්ට. ඉතින් ඊට පස්සේ කස්ටමර් කිව්වා අපිට මොකක් හරි අපේ ළඟ තියෙන එහෙම නැත්නම් අපිට ගන්න තියෙන මේ ස්ක්‍රීන් එකක් බලලා ඒකට හරියන්න මේ ෆ්‍රේම් එක හදලා දෙන්න කියලා. ඉතින් ඒ වැඩ කටයුත්ත තමයි මෙතන සිද්ධ වෙන්නේ. මේ වගේ අපි හිතමු ජපන් බස් රථ තියෙනවා මේ මාකට් එකේ ගොඩක් බස් රථ තියෙනවා. අපි දකිනවා අනතුරක් වුණාට පස්සේ ඒක හදාගන්න එක්කෝ ස්ක්‍රීන් එකක් නැති වෙන්න පුළුවන්. ග්ලාස් එකක් දාගන්න පැටි වීදුරුවක් දාගන්න නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දොරේ වීදුරුව දාගන්න නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ හැම දෙයකටම සොලියුෂන් අපි ළඟ තියෙනවා. ඔයාලට මේ දකින්න තියෙන්නේ. ඒකට හොඳම උදාහරණයක්. මේ වගේ අපි ළඟට එන ඕනම බස් රථයක්. අපි හිතමු ලොකු ඇක්සිඩන්ට් එකකට මුහුණ දීලා එන ඕනම බස් රථය අපි මේ වගේ මොඩිෆිකේෂන් එකක් කරලා දැනට ශ්‍රී ලංකාව තුල තියෙන වීදුරුවක් එහෙම නැත්නම් පැටි වීදුරුවක් ඒ දේවල් සකස් කරලා දීමේ හැකියාව අපායට එන තත්ත්වයක්.
මෙතනත් ඔයාලට දකින්න තියෙන්නේ සින්තරු වංශයේ අලුත් ආයතනය වෙනුවෙන් ඇඩියක් සඳහා ආපු වාහනයක් Nissan Petrol Y60 වාහනයක්. ඔයාලට දකින්න තියෙන්නේ Toyota Land Cruiser වර්ගයේ ජීප් රථයක්. ඉතින් මේ වාහනේත් අපිත් එක්ක එකතු වෙන්නේ විශේෂයෙන්ම මොඩිෆිකේෂන් වැඩක් සහ මොඩිෆිකේෂන් කටයුත්තක් සහ ඊට අමතරව පේන්ට් වැඩ කටයුතු සඳහා තමයි මේ වාහනේත් අපිට ඇවිල්ලා ඉන්නේ. आयतने कोटसाक अतरव लंका बस्रतमीअन विशाल प्रश्न मे अमतर कोटस्कन तमंग बस्रतवा अमतर कोटस् तमंग सेवा सपेन आयतने हेमंदत्ता अभी तम उपेर करगंड पास ये आयतने अमतर कोटस्ने पंचावत्य हरी कोलंब हरी गिस्पेनोने ඉතින් ඒ ප්‍රශ්නේ අපේ ආයතනය තුල නැහැ අපේ ආයතනය තුලට සේවාවක් සඳහා එන ඕනම කෙනෙකුට පුළුවන් අපේ ආයතනය තුලින්ම මේ අමතර කොටස් මිලදී අරගෙන තමන්ගේ බස් රථයට යොදා ගන්න ඉතින් මම හිතනවා විශේෂයෙන්ම අපේ ආයතනය තුලට එන කස්ටමර් කෙනෙකුට ලොකු බෙනිෆිට් තියෙනවා අපේ ආයතනයෙන් විශේෂයෙන්ම අපේ ආයතනයෙන් ගන්න බස් රථ සඳහා අපි ලබා දෙනවා විශේෂ වට්ටම් අපේ ආයතනය තුලින් කරන සේවා සඳහා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් විශාල ලොකු ප්‍රමාණයක් තියෙනවා අපේ ළඟ අමතර කොටස්. ඉතින් ඔයාලට මම කියන්නේ එන්න අපේ ආයතනයට ඇවිල්ලා මේ ආයතනයේ තියෙන වෙනස වටහා ගන්න එන්න අපිත් එක්ක එකතු වෙන්න කියන එක තමයි මම කියන්නේ ඔයාලට. රන්දිමයි ගොඩක් ස්තුතියි. අපිට ගොඩක් ලොකු විස්තර කිරීමක්, ඒ කියන්නේ ලොකු පැහැදිලි කිරීමක් අපිට ලැබලා දුන්නා මේ ආයතනය ගැන. ඉතින් ගොඩක් ස්තුතියි අයියේ. හරි. එහෙනම් බොහොම ස්තුතියි අතරම අපේ ආයතනයට පැමිණිලා අපි ගැන විශේෂයෙන්ම ලංකාවේ ඉන්න අනිකුත් බස්රත හිමිකරුවන් බස්රත වලට ආදරය කරන අය බස්රත ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අය දැනුවත් කිරීම සඳහා ඉතින් මේ වගේ දෙයක් කිරීම සම්බන්ධව ඇත්තටම ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි අපිට අවස්ථාවක් හම්බුණා NCT Holdings ආයතනයේ අධිපතිතුමා නිකිත ග්‍රේරු මහත්තයාත් එක්ක පොඩි කතාබහක් කරන්න ඉතින් අපි මේ කතාබහ එතුමත් එක්ක දැන් ඉදිරියට අරගෙන යන් අයිබෝන් හරි මුලින්ම මම මෙහෙම ප්‍රශ්නයක් අහන්නම් ඔබතුමාගේ දැනට මේ ආයතනය එහෙම නැත්නම් NCT Holdings කියන ආයතනය පටන් අරන් කොපමණ කාලයක් වෙනවද? ඇත්තටම අපි දැන් පටන් අරගෙන අවුරුදු මෙතන මේ දෙවැනි අවුරුද්ද අවසන් වෙලා යනවා අවුරුදු කමාරක් වගේ කාලයක් ගිහිල්ලා තියෙනවා. දැන් අවුරුදු 15ක විතර තිස්සේ කියන්නේ බස් එක්කම කටයුතු කරලා ඊපස්සේ තමන්ගම කියලා බ්‍රෑන්ඩ් එකක් කියන්නේ Shonton කියන බ්‍රෑන්ඩ් එක ශ්‍රී ලංකාවට කියන්නේ අපේ රටට හඳුන්වලා දෙන්න ඔබතුමාට හිතුනේ ඇයි? अतम अवृद्ध पहालवास्त मे शेस्त्री अतम अभी गत्ते पीठस्थल आयतन वल मे सीएल बस अवृद्धट वन काल गति अभी तीरने अपेम ब्रांडे वेन्न मुखद अट तेरुना मेके लुक गैपे कत्ती है ये बस सिलाई ये ऑपरेट यदर मुखद ऑपरेट कटियट मट तेरी मेके वेदना मेक कुछ रामारुद ये बस ऑपरेट ये तीयन ये फाइनेंशियल डिफिकल्टीज़ तो ऑपरे मुदल पेन बाधक ये सीएलते अट तेरना ये मे बस के क्वालिटी अट तेरना मीट वाटा हम चाइना तेक गणुदेन करगन अद्दि मम्मी कोई बेलव पड़ा अट मे नम वशंकियान खेमती ना उन्न आयतन कीपैक लंका बस गेन वा ये आयतन किसीम एक अभी देखें मे कस्टमर सर्विस दे आफ्टर सेल सर्विस दे ऑपरेट के ऑपरेट के फीलिंग मन दिन मट हितुना मेक हम अवस्था मगेम बस मम लंका गेन वाला तम मेक मे ब्रांड के इंट्रड्यूस कर ඒ වගේ දෙයක් පටන් ගන්න මුලින් බය හිතුන්නේ නැද්ද? ඒ කියන්නේ මේ වගේ අවදානමක් ගන්නවද කියලා දෙපාරක් හිතුවද නැත්නම් ඒ ඩිසිෂන් එක ඒ වෙලාවේ ගද්දි මොකද ඔබතුමාට හිතුනේ? ඇත්තටම අභියෝගයක් හැටියට තිබ්බේ මොන බ්‍රෑන්ඩ් එකද ගේන්නේ කියලා. මොකද ඇත්තටම චයිනීස් ප්‍රොඩක්ට් එකක් තමයි අපේ මාකට් එකට සුදුසු. ඒ ප්‍රයිස් රේන්ජ් එකයි ක්වොලිටි එකයි සියලු පැත්තෙන් බැලුවම අපිට චයිනා වල බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. එක එක ගණන් වලට එකම දේ තියෙනවා. ඉතින් ඇත්තටම අපේ තියෙන මේ ටෙක්නිකල් නොලෙජ් එකත් එක්ක මේ අවුරුදු 15ක එක්ස්පීරියන්ස් එකත් එක්ක ඇත්තටම මේ හැම දෙයක්ම වෙලා තියෙනවා ඉතින් මේ ෆීල්ඩ් එකේ. ඒ හින්දා අපිට ඇත්තටම අභියෝගයක් වුණා මොකද ලංකාවට හොඳම බ්‍රෑන්ඩ්ස් කීපෙකුත් ගේන අතර මොන බ්‍රෑන්ඩ් එකද අපි තෝරගන්න කියලා.
ඒත් එක්කම තමයි අපි කම්පැනිස් ගොඩක් විසිට් කරලා ඇත්තටම මේවා ඇස් වලින් අපි දැකලා මොනවාද අවේලබල් ලංකාවට ගේන ඒ පාර්ට්ස් ස්පෙસિෆිකේෂන් එකක් තියෙනවා ඒක ගේන්නේ ඇත්තටම තියෙන චීනි තියෙන අඩුම ස්පෙસિෆිකේෂන් එකක් තමයි අපේ රටට ගෙනාවේ මංගාවක් තිබ්බ ඒ වගේ බස් මං වෙනත් ආයතන වලින් ගත්තපු ඒත් එක්කම මම හිතුවා අපේ රටට හොඳ අපේ අයිතික අපේ ඔපරේටර්ස්ලා ඒ අපේ බස් අයිතිකාරයෝ හිමිකරු ගොඩ යන්න ඒ කට්ටියට අවුරුදු 10ක්වත් ෆිනෑන්ස් එක අවුරුදු 5ක මේ ලොකු ෆිනෑන්ස් එකක් ඉවර කරලා අවුරුදු 10ක් හරි දුවන්න පුළුවන් බස් එකක් ගේන්න කියලා. ඒක තමයි මගේ අදහස උනේ. ඒ අයිතියේ බස් ඕන මේ බස් එක අරගෙන එයා දිනු වෙන්න ඕනේ. ඒ අදිස්ථානෙන් තමයි අපි ඇත්තටම අපි ඒ අභියෝග කරගෙන ලොකු අභියෝගයක් උනේ ඇත්තටම මේ ඒ හා සමානව ගැලපෙන ප්‍රොඩක්ට් එකක් බ්‍රෑන්ඩ් එකක් ඒත් එක්කම මේ හරි හරියන පද්ධතියක් මොකද්ද හොඳ එන්ජින් එක ඒකට ගැලපෙන ගිය බොක්ස් එක ඒ ගිය බොක්ස් එක ඒත් එක්කම එන ඇක්සල් මොනවාද ඒකට ගැලපෙනවද මේ බොඩි එක මේ බොඩි එක කොච්චරකල් මේ අයිතිකාරයාට මේ ඕනට බස් ඕනට දුවා ගන්න පුළුවන් වේද රිපෙයාර් එකක් නැතු එන්ජින් එක කොච්චරකල් දුවන්න පුළුවන්ද මේ දේවල් මැච් කරගන්න එක තමයි ඇත්තටම ලොකු අභියෝගයක් උනේ ඒකට සපෝට් කරන අපිට සහයෝගය දෙන ඒ අපිත් එක්කම රිස්ක් එකක් ගන්න පුළුවන් කම්පැනි එක තෝරා ගැනීම. ටිකක් මිලදී ගන්න කෙනෙකුට අලවෙන් පසු ලැබෙන සේවාව ගැන ඔබතුමාට මොකද කියන්න තියෙන්නේ? ඇත්තටම මම අර මුලින් කිව්වා වගේ අපිට මේ අපිත් ඔපරේටර්ස්ලා හැටියට අපිට මේ බස් එක මිලදී ගන්න පුද්ගලයා ලොකු මුදලක් යට කරලා ඒ ගන්න ඒ වගකීම අපි ගන්නවා මොකද අපිට ඒ දේ හොඳට තේරෙන නිසා. අපි ඇත්තටම ඒ අපේ ඉන්න කණ්ඩායම ඇත්තටම මේ සියලු දෙනා කණ්ඩායම ඇතුළේ සේල්ස් මැනේජර්ස් ලගේ සහ සර්විස් මැනේජර් ලගේ අපේ හොඳ බැඳීමක් තියෙනවා එකම අදහස් තියෙන කණ්ඩායමක් ඉන්නවා ඒත් එක්කම අපි සියලු දෙනාම මගේ තුල මගෙන් පටන් අරන් අපේ ඉන්න වාහන හෝදන ටෙක්නීෂන් පවා අපේ අදිස්ථානේ තමයි මේ කොහොමද හොඳම දේ කස්ටමර්ට දෙන්න කියලා ඒ ආෆ්ටර් සේල්ස් සර්විස් එක ප්‍රොවයිඩ් කරන්න ඇත්තටම අපි අපිත් බස් 30ක් හා සමාන පෞද්ගලිකව තියෙනවා ඒත් එක්කම අපි තීරණය කරා NCG ඔටෝමොටිව් කියලා ආයතනයක් පටන් අරගෙන සර්විස් සෙන්ටර් එකක් ආරම්භ කරන්න. ඒ මේ අපේ සොන්ටන් කස්ටමර්ස්ලට ස්පෙෂලි සහ ලංකාවේ තියෙන සියලුම අනිකුත් බස් රටවලට ඒත් එක්කම අපි ක්වොලිටි ස්පෙයාර් පාර්ට්ස් ගෙන්නන්න අපි ආයතනයක් හැදුවා. ඇත්තටම ලංකාවේ පළවෙනි වතාවට මේ වගේ අලවි කණ්ඩායමක් සහ සේවා කණ්ඩායමක් තියෙන ආයතනයක් බවට පත් වෙලා තියෙනවා අපේ NCG Holdings ආයතනේ. ඇත්තටම මේකේ සර්විසස් තුනක් වෙනවා. ඒක තමයි සේල්ස්, ස්පෙයාර් පාර්ට්ස් ඇන් වෙහිකල් සර්විස්. ඉතින් මේක අපි බලාපොරොත්තු වෙනවා ඇත්තටම ලංකාවේ මූලස්ථානයක් කරන්න. මේ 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 වෙහිකල්ස් ඇත්තටම හදන්න නොලෙජ් එක ගොඩක් අයට නැහැ. අනිකුත් අයටත් අපි ඉගෙනගෙන යන්න පුළුවන්. ඒ විදිහට ඕනම බස් රටයක් අපිට රිපෙයාර් කරන්න පුළුවන් ඒක සාධාරණ විදිහට හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට්ස් දාලා ඇත්තටම විවිධාකාර ප්‍රොඩක්ට්ස් තියෙනවා අපි ස්පෙයාර් පාර්ට් එකක් ගත්තාම මිනිස්සුන්ට ලේසියෙන් රැවටෙන්න පුළුවන් මොකද අපේ රටේට ගෙනවන ඉන්දියන් බස් සම්බන්ධයෙන් ඒවා හොඳට පරිණත වෙලා මිනිසුන්ගේ මන අවබෝධයක් තියෙනවා කොහොමද මේ බස් රට රිපෙයාර් කරන්න කියලා ලංකාවේ ඕනම තැනක මේව රිපෙයාර් කරන්න පුළුවන් නත් මේ අලුතෙන් එන චයිනීස් බස් රට ඒ කම්පියුටර් තාක්ෂණෙත් එක්ක රිපෙයාර් කරන්න අපහසුයි කළා ඒ මම දකිනවා ගොඩක් තැන්වල මටත් එක්ක වුණා ලොකු අසාධාරණකම් වෙනවා මිනිසුන්ගේ ඒ කියන්නේ ඔපරේටර්ස්ලගේ තියෙන නොදැනුවත්කම නිසා ඒත් එක්කම අපි සාධාරණව අවංකව සේවය කරන්න අපේ කණ්ඩායමත් එක්ක බැඳිලා තියෙනවා අපේ කස්ටමර්ස්ලට ඒ සොන්ටන් කස්ටමර් කෙනෙක් නැත්නම් අනිකුත් ඕනම චයිනීස් බස් රටේ කස්ටමර් කෙනෙක් ප්‍රශ්නෙකුත් එක්ක අපි ගාවට ආවොත් අපි ඒ කස්ටමර්ට අඩුම වියදමින් හොඳම විසඳුම ලබා දෙන්න අපි බැඳිලා සිටිනවා මේ NCG ඔටෝමොටිව් ආයතන තුල මම අපි කොයි දිනෙත් අපේ කණ්ඩායම මම පටන් මගේ සර්විස් මැනේජර්ස්ලා සේල්ස් මැනේජර්ස්ලා මගේ වැඩ කරන ටෙක්නීෂියන්ස්ලා සියලු දෙනාම අපේ බලාපොරොත්තු තමයි කස්ටමර්ට හොඳම සොලූෂන් එක දීලා යවන්න. උපරිම අඩු වියදමින්ම ඒ රිපෙයාර් එක කරලා යවන්න තමයි අපේ බලාපොරොත්තු. වීඩියෝ එකේ අවසානයේ මම මෙහෙම දෙයක් අහන්නම්. NCG Holdings මොනවද අලුතෙන් තබන්න ඉන්න පියවරවල්? අපේ ෂෝට් ටර්ම් එකේ අපි බලාපොරොත්තු වෙනවා අපේ මේ තියෙන භූමියේ වැඩ කටයුතු සියලු දේ ආරම්භ කරන්න. අපි තට්ටු දෙක බිල්ඩින් එකක් බලාපොරොත්තු වෙනවා උඩ තට්ටුවේ ස්පෙයාර් පාර්ට්ස් වී යට සම්පූර්ණයෙන්ම බස් රිපෙයාර් සෙන්ටර් එකක් අපේ බේස් 40ක් විතර වෙනවා එක අවස්ථාවකදී බස් 40ක් විතර සර්විස් කරන්න හෝ රිපෙයාර් කරන්න සුදුසුකම් තියෙනවා ඒකට හරියන්න ජැක් වෙහිකල්ස් උස්සන්න ජැක්ස් 10ක් විතර අපි යොදවන්න බලාපොරොත්තු වෙනවා මේ ස්ථානෙ ඒත් එක්ක මම බලාපොරොත්තු වෙනවා ඇත්තටම
මේ knowledge එක මේ බස් කරන්න අපේ රට පුරාම පැතිරෙන්න කියලා මගේ වැඩ කරන දැන් ඉන්න සේවකයෝ මම ප්‍රාර්ථනා කරනවා ඒගොල්ලෝ මේ දේ ඉගෙනගෙන කවදා හරි ඒගොල්ලන්ට අපේ ශාඛාවක් දුර පළාතක අරින්න පුළුවන් වෙයි කියලා. ඒගොල්ලන්ගේ ඒගොල්ලන් හිමිකරු හැටියට ඒගොල්ලන්ට ඒ හොඳ සර්විස් සෙන්ටර් එකක් අපිට හිතන්න පුළුවන් බදුල්ලේ හෝ මාතර ඒ වගේ තැන්වල ඒ විදියට දිනුනු වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා මගේ සේවකයෝ ඒත් එක්කම බලාපොරොත්තු වෙනවා අපේ ආයතනයේ මේ මේ සෙන්ටර් එක සම්පූර්ණයෙන්ම දිනුනු වෙන්න කියලා මම හිතනවා අපිට ඒ දේ කරන්න පුළුවන් වෙයි කියලා අපේ බොහොම ශක්තිමත් කණ්ඩායම අපිට ලොකු බඩු නැති වුණාට අපේ කණ්ඩායම අපේ මිනිස් පිරිස මිනිස් බලය ගොඩක් වැඩි. ඉතින් අපිට ඒ දේ කරන්න පුළුවන්. ඒත් එක්කම මේ අවුරුදු 10 තුලින් අපේ දිනුනුවත් එක්කම අපි බලාපොරොත්තු වෙන අපේ කස්ටමර්ස්ලාගේ දිනුනුව. ඒ කියන්නේ අපේ මේ ඔපරේටර්ස්ලා මොකද මේ බස් ව්‍යාපාරය ගැන බොහොම අමාරුයි. ඇත්තටම මේ ආයිති මේ අයිතිකාරු හිමිකරුවෙක් ඉතුරු වෙන්නේ බස් එක විතරයි අවුරුදු 5කට පස්සේ. මෙච්චර මහන්සි වෙලා අවුරුදු 5ක් ගිහින් බස් එක විතරයි ඒ කට්ටියට ඉතුරු වෙන්නේ. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා ඒ කියන්නේ ඒක තව ඊට වඩා හොඳ ප්‍රොඩක්ට් එකක් දීලා මේ නඩත්තු කටයුතු මේ අපිට දෙන මේ මේ සර්විස් සෙන්ටර් වලට ගරාජ් වලට දෙන සල්ලි අවම කරලා ඒ හොඳ ප්‍රොඩක්ට් එකක් අපේ ආයතන තුලින් බිහි වෙලා අපේ රටට මේ මිනිසුන් ප්‍රසාදයට පත් වෙලා මේ බිස්නස් එකට බය නැතුව අත ගන්න පුළුවන් තත්ත්වයක් රටේ උදා කරන්න මිනිස්සු ඇති වෙන බිස්නස් එකක් කරන්න මේක මිනිස්සු නැති වෙන එකක් නැතුව අපි ගොඩක් තැන්වලදී අලුතෙන් ආවම මේකට කරන්න අමාරු තත්ත්වයක් අපි දකිනවා ඒ හින්දා ඒක තමයි අපේ ප්ලෑන් එක මේක රට පුරාම හරි සාර්ථක විදියට මේ ව්‍යාපාරය එක්ස්පෑන්ඩ් කරන්න ආයතනෙත් සහ ඒකේ වැඩ කරන මිනිස්සුත් දිනුනෙ වෙමින් ඒ බස් ගන්න ඒ ව්‍යාපාරක අනිකුත් අය ඒ අපේ කස්ටමර්ස්ලා දිනුනු වෙන දිනුනු වෙලා යන අනාගතයක් තමයි මට මගේ හිතේ මැවිලා පේන්න සහ ප්‍රාර්ථනා කරන්න. හරි ඇත්තටම මමත් සුබපතනවා මේ ප්‍රාර්ථනා කරපු දේවල් ඒ විදිහටම ඉෂ්ට වෙන්න කියලා. ඉතින් මේ වගේ වෙනස් වීඩියෝ එකකින් අපි ආයෙත් දවසක හමු වෙනවා. ඔයාලට ජය වේවා.